සම්මා සම්බුදු සරණයි සියලු දෙනාටම. බෞද්ධ රූපවාහිනිය පොත සම්නිවේදනය කරන උතුම් වූ දායකත්ව සද්ධර්ම දේශනාව මෙලෙසින් ආරම්භ කරන්නට මේ සූදානම. ධර්ම දේශනාව පවත්වන්නට අප කෙරේ මහත් අනුකම්පාවෙන් මේ දම්සභා මණ්ඩපයට වැඩම කොට වදාළ පූජ්‍යපාද කොරළයාගම සරණතිස්ස ගෞරවනීය ස්වාමීන් වහන්සේ අපි සියලු දෙනාම එක්ව සාදුනාද පවත්වා පිළිගනිමු. සාදු සාදු සාදු. බටහිර වැලිබේඩිය වැලිබේඩියේ පදිංචි M.R. වික්‍රමතුංග මහතා සහ බිරිඳ ඇතුළු පින්වත් පිරිස සයුතුම් වූ සද්ධර්ම දේශනාව මෙලෙසින් මුළු ලෝකයටම සම්නිවේදනය කරන්නට පින්බර දායකත්වයෙන් කටයුතු කරන්නේ. එසේනම් අප කෙරෙහි මහත් අනුකම්පාවෙන් මෙතැන් සිට සද්ධර්ම දේශනාව පවත්වන්නට ගෞරවනීය ස්වාමින් වහන්සේට ආරාධනා කරනවා. ඊට ප්‍රථමයෙන් අපි සියලු දෙනාම තිසරණ සහිත පංචශීලයේ සමාදන් වීම සඳහා සාදුනාද පවත්වා තෙවරක් නමස්කාරය කියමු. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්මස්සවන කාලු අයං භදන්තා ධම්මස්සවන කාලු අයං භදන්තා ධම්මස්සවන කාලු අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු පටිහත ඥාන චාරස්ස දස බල ධරස්ස චතු වේසාරජ්‍ය විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල ධරස්ස චතු වේසාරජ්‍ය විසර දස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බල ධරස්ස චතු වේසාරජ්‍ය විසර දස්ස සබ්බ සත්තු තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස. සද්ධර්ම ශ්‍රාවක සදහෙවත් කාරුණික පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව මහත් වූ දයාවෙන්, කරුණාවෙන්, මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්භීර වූ ශ්‍රී සද්ධර්ම රතණයෙන් බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මය ශ්‍රවණය කරන්නත්, එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තම තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන වඩාත් නිවැරදි මෙලව ජීවිතයක් ධර්මානුකූලව පෝෂණය කරගන්නත්, නිවැරදි කරගත්ත මෙලව ජීවිතයක් තුළින් සුගතිගාමී වූ පරලොව ආයිති භවයකින් සැනසෙන්නත්, අවසානයේ
ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහගත ප්‍රතිපදාවකින් ඉතාම ඉක්මං භවයක ඒ උතුම් චතුරාරි සත්‍ය ධර්මය අවබෝධ කරගෙන මේ සංසාරෙන් එතරවීමේ බලාපොරොත්තු ඇතුව ඒ උතුම් බලාපොරොත්තු උතුම් ප්‍රාර්ථනා එලෙසින්ම මුදුන්පත් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. පින්නතුනි අපි දහම් මුතුවැල මේ ධර්ම දේශනා මාලාව තුළින් මේ දිනවල සාකච්ඡා කරමින් හිටියේ මජ්ඣිම නිකායේ මජ්ඣිම පඤ්ඤාසපාලියේ සඳහන් වන මේ ත්‍රිපිටකයේ තවත් විශේෂ සූත්‍ර දේශනාවක් වුණ පෝතලිය කියන සූත්‍ර දේශනාව. ඒ උතුම් දේශනාව ඇසුරු කරගෙන අපි ධර්ම දේශනා හයක් මේ වෙනකොට සාකච්ඡා කරලා ඉවර කරලා තියෙනවා. මේ සදැහැති පිරිස අද දායකත්වයේ දරනු ලබන්නේ එහි 7 වෙනි ධර්ම දේශනාව සඳහා. පින්නතුනි අපි 6 වෙනි ධර්ම දේශනාවෙන් සාකච්ඡා කරන්නට යෙදුනා මේ උතුම් නිවන යම් කෙනෙක් සාක්ෂාත් කරගන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ නිවනට තමන් යා යුත්තේ කෙසේද කියන කාරණාව තමන් වෙනම ප්‍රාර්ථනා කරන්න ඕන කියලා. මොකද නිවන එකක් වුණාට නිවනට යන ආකාර ගණනාවක් තියෙනවා. ඒ ආකාරයන්ගෙන් කිනම් ආකාරයකින්ද මම නිවන් දකින්නේ කියන කාරණාව තමන් තීරණය කරන්න ඕනේ. අපි නිවන් අවබෝධ කරගන්නේ කොහොමද කියන එක භාග්‍යතුන් වහන්සේ තීරණය කරන්නේ නැහැ. භාග්‍යතුන් වහන්සේ නිවනට යන පාර අපිට පෙන්වලා තියෙනවා. ඉතින් අපි තමයි තීරණය කරන්න ඕනේ කොයි ක්‍රමයෙන්ද ඒ උතුම් නිවනට යන්නේ කියන කාරණාව අපි 5 වෙනි දේශනාවිනුත් 6 වෙනි දේශනාවිනුත් දෙකෙන්ම යම් ප්‍රමාණයක් සාකච්ඡා කළා. ඊළඟට අවසාන 6 වෙනි දේශනාවෙන් අපි නැවත සාකච්ඡා කළා ඒ උතුම් නිවන අවබෝධ කරගන්න කැමති අය ඒ නිවන් මගේ මුලින්ම අනුගමනය කරගත යුතු ප්‍රතිපදාව මොකක්ද කියලා. ඒ තමයි තිසරණ සහිතව පන්සිල්. පන්සිල් වලත් මූලිකම කාරණාව ප්‍රාණඝාතයෙන් වැළකීම. ඉතින් ඒ කාරණාව තමයි අපි සාකච්ඡා කරමින් හිටියේ. ඉතින් ඒ ප්‍රාණඝාතයෙන් වැළකීම කියන කාරණාවේ පෙර දේශනාවේ සාකච්ඡා කරන්න නොහැකි වුණු කාරණා ටික අපි මේ දේශනාවෙන් සාකච්ඡා කරමු. පින්නතිනි මෙතන මේ ප්‍රාණඝාතය කියලා කතා කරනකොට ප්‍රාණඝාතයේ දුරස් කිරීමක් සහ මුලින්ම නැති කිරීමක් කියලා ප්‍රමාණ දෙකක් කියලා තියෙනවා. දුරස් කරනවා කියලා කියහම ප්‍රාණඝාතයෙන් සම්පූර්ණයෙන්ම මම වැළකිලා නැහැ. සම්පූර්ණයෙන්ම වළකිනවා නම් අපි කොහොමද සිල් අදිෂ්ඨාන කරන්නේ? දිවි හිමියෙන් මම මේ සිල්පදයේ උල්ලංඝනය කරන්නේ නැහැ කියලා. දිවි හිමියෙන් කියලා කියන්නේ මගේ ජීවිතේ නැති කළත් මම සිල්පදය උල්ලංඝනය කරන්නේ නැහැ. ඒකයි දිවි හිමියෙන් කියලා කියන්නේ. කෙනෙක් නිවන් උදෙසාම මේ සීලය ආරක්ෂා කරනවා නම් සමාදන් වෙන්න කියන්නේත් එහෙමයි. ඒකට මම සඳහන් කළා දුරස් කිරීමක් සහ සම්පූර්ණයෙන්ම අත්හැරීමක් කියලා කාරණා දෙකක් තියෙනවා. දුරස් කිරීමක් කියලා කියන්නේ මම ප්‍රාණඝාත කරන්නේ නැහැ. එතකොට සමහරලාට තමන්ගේ ඇඟේ මදුරුවෙක් වැහුවොත් අපි මදුරුවා මරන්නේ නැහැ. මොකද මං ඒක ප්‍රාණඝාතයෙන් වළකිනවා කියලා සමාදන් වෙලා ඉන්නේ. එතකොට සමහරලාට අපිට කූඹියෙක් කකුලේ කෑවොත් අපි කූඹියා පොඩි කරලා දාන්නේ නැහැ.
සමහර වෙලාවට තමන්ට සරපයෙක් දෂ්ට කරන්නාවත් මේවාගේ උතුම් සිල් අධිෂ්ඨානයක් තමන් කරලා තියෙන නිසා සර්පයා මරන්නෙත් නැහැ. දෂ්ට කරන්න ආවට මරන්නෙත් නැහැ. දෂ්ට කළත් මරන්නේ නැහැ. මොකද මම ප්‍රාණඝාතයෙන් වළකිනවා කියලා පොරොන්දුවක් දීලා තියෙනවා. සමහර වෙලාවට තමන්ගේ සමහර වටිනා දේවල් වලට යම් යම් සත්තු හානි කරන්න පුළුවන්. ඇඳුම් පැළඳුම් ටික මීයෝ කපලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගෙදර තියෙනවා නම් ධන ධාන්‍යයක් මීයන්ගෙන් කරදර වෙලා තියෙන්න පුළුවන්. වෙනත් ක්‍රමයකින් මී උදුර වළක්වා ගන්නවා මිසක් ඔවුන් මරනවා කියන කාරණාවකට එළඹෙන්නේ නැහැ. එතකොට මේ මට්ටම් දෙකම අපි ජයග්‍රහණය කරලා තියෙන්නේ. ඊට වඩා අපේ තණ්හාවක් නැවත තියෙනවා දරුවා කියන මට්ටමේදී. එතකොට දරුවට මදුරුව කනවා. සමහර විට මේ කාලේ හැටියට ඩෙංගු ආදී වදුරු තියෙනවා. මේ විවිධාකාර මදුරුවන්ගෙන් බෝ වෙන රෝග තියෙනවා. මේ කුඩා දරුවට බෝ වුණොත් ඒක දරුවට දරන්න බැරි වෙයි. එතකොට මගේ ඇඟේ මදුරුවෙක් වැහුවට මරන්නේ නැති වුණාට සමහර වෙලාවට දරුවට මදුරුව කනවනම් ඒ මදුරු මර්ධනයට යොමු වෙන්න තියෙන ඉඩකඩ වැඩි. දරුවා ගාවට සර්පේ කියනවා. දැන් මට කෑවත් මැරුවේ නැහැ. මල් ළඟට ආවත් මැරුවේ නැහැ. නමුත් දැන් මං හදිසියේ දකිනවා දරුවා නිදාගෙන ඉන්න තැනට සර්පේ කියනවා. දැන් දණ්ඩකින් අහරි මෙහි සර්පයා අයින් කරන්න පුළුවන් මට්ටමෙත් නෙමෙයි ඉන්නේ. අපි දන්නවා ඒකාන්තයෙන් ගියොත් දෂ්ට කරනවා. එහෙම නැත්තම් අපි වරක් දෙවරක් ගෙදරට එන සර්පයා අරගෙන ඈතට ගෙනිහිල්ලා දාලාව වෙන්නත් පුළුවන්. නමුත් දිගින් දිගටම එනවා. එහෙම වුණොත් අපි තීරණයක් ගන්නවා දරුවගේ ආරක්ෂාව වෙනුවෙන් මරලා දැම්මනම් මේ ප්‍රශ්නේ නෑ කියලා. ඉතින් එතකොට මම මේ සඳහන් කළේ අර දුරස් කිරීමයි ප්‍රාණඝාතයෙන් සදහටම වෙන්වීමයි කියන කාරණා දෙක අතර වෙනස. ප්‍රාණඝාතයෙන් වළකිනවා කියන එක නැත්තම් ප්‍රාණඝාතය කියන කාරණාව දුරස් කරලා ඉන්නකොට මම ලේසියෙන් ප්‍රාණඝාතයක් කරන්නේ නැහැ. නමුත් නොකරම බැරි තැනකදී සමහරලාට කරන්නත් පුළුවන්. නමුත් දිවි හිමියෙන්ම ප්‍රාණඝාත කරන්නේ නැහැ කියලා තීරණයක් අරන් තියෙනවා නම් මොනම අවස්ථාවේදීවත් ඒ ප්‍රාණඝාතයට යොමු වෙන්නේ නැහැ. එතකොට එදාට දරුවගේ මට්ටමවත් වටින්නේ නැහැ. මට ඊට වඩා වටින්නේ මගේ සිල්පදය. එහෙමනම් නිවන් උදෙසා සිල් සමාදන් වෙනවා නම් මේ සිල්පදේ රකින්න කියලා කියන්නේ එහෙම. ඒකට උදාහරණ ගණනාවක් ඔය අටසිල් ආදී සිල් රකින්නකොට පැහැදිලි කරනවා. එක ඇහක් තියෙන පුද්ගලෙක් ඒ තනි තනි ඇහ බේරගන්න මොනතරම් උත්සාහයක යෙදෙනවද? ඉන්නතනි ඇස් දෙකක් තියෙන වෙලාවට දක්වන සැලකිල්ලට වඩා එක ඇහක් පේන්නේ නැතුව ගිහිල්ලා එක ඇහක් තියෙනකොට ඒ ඇහ පරිස්සම් කරගන්න අපි දක්වන උනන්දුව වැඩිනේ. මොකද ඒකත් අහිමි වුණොත් වැඩක් නැහැනේ මට. ඉතින් ඒ වගේ එක දරුවෙක් ඉන්න අම්මා කෙනෙක් තමන්ගේ දරුවා ආරක්ෂා කරගන්න කොයිතරම් කැපකිරීමක් කරනවද? මොකද එක දරුවයි ඉන්නේ. ඒ දරුවා නැති වුණොත් අපිට ආයේ දරුවෙක් නැහැ. එනිසා දරුවෝ ගොඩක් ඉන්නවට වඩා එක දරුවා රැකගන්න ගොඩක් මහන්සි වෙනවා. ඒක ධර්මයේ සඳහන් කරනවා මේ කිරලියක් විජුවට දැම්මහම ඒ බිත්තර රැකගන්න ඒ කිරලි මොන තරම් ප්‍රයත්නයක යෙදෙනවද? අඩුම තරමේ අහලින් පහලින් වෙන සතෙකුටවත් යන්න දෙන්නේ නැහැ. හේතුව තමයි අර බිජුවට ටික ආරක්ෂා කිරීම. ඊළඟට මේ සෙමර මූ කියන જાතිය තමන්ගේ වල්ගය ආරක්ෂා කරගන්න කොච්චර කැප වෙනවද? ආන් ඒ සියලු මට්ටම් වලට වඩා සමාදන් වුණ සිල්පදේ ආරක්ෂා කරගන්න කැප වෙන්න කියලා තමයි සඳහන් කරන්නේ. එහෙනම් දිවි හිමියෙන් කියලා කියහම මාව මැරුවත් මං ඒ සිල්පදේ උල්ලංඝනය කරන්නේ නැහැ.
හැබැයි කෙනෙක් එහෙම සමාදන් වෙනවනම් තමන්ගේ ජීවිතේ නැති වුණත් පාඩුවක් වෙයි කියලා හිතනවද පින්නතුනි? පාඩුවක් තියෙනවනම් මේ ජීවිතේට විතරයි. ඒ අතර මගේ ජීවිතේ නැති වුණා. හැබැයි එතන ඉඳලා අනාගත ජීවිත දහස් ගණනක් තුල මහ පුදුමාකාර රැකවරණයක් හැදෙනවා. පුදුමාකාර ආරක්ෂාවක් හැදෙනවා. නමුත් මේ ජීවිතේ රැකගන්න කියලා ප්‍රාණඝාත කරනවනම් මේ ජීවිතේට විතරක් ලාභයක් තියෙනවා. හැබැයි මරණින් මත්තේ අනාගත ජීවිත සිය දහස් ගණන්වල එක ජීවිතයක් රැකපු එකට වන්දි ගෙවන්න සිද්ධ වෙනවා. එක ජීවිතයක් අත්හැරියොත් අනාගත ජීවිත සිය ගාණක් සමහර ලක්ෂ ගාණක් සැප සහිතයි. එක ජීවිතයක් රැකගන්න කටයුතු කළොත් අනාගත ජීවිත සිය දහස් ගණනක් දුක් සහිතයි. ඉතින් ප්‍රඥාවන්තයෝ තීරණය කරන්න ඕනේ මොකද්ද කරන්න කියලා. ඒ නිසා ප්‍රාණඝාතයේ මේ මූලික මට්ටමේදී සඳහන් කරනවා මේ දුරස් කිරීමයි අත්හැරීමයි කියන කාරණාවේ වෙනස. ඉතින් එහෙමනම් විශේෂයෙන් සඳහන් කරන්නේ දුරස් කරනවටත් වඩා සම්පූර්ණයෙන්ම ප්‍රාණඝාතයෙන් වළකින්න කියන කාරණාව. ඊළඟට පින්නතනි සඳහන් කරනවා මේ ශාසනයේ මෙතන කතා කරන්නේ දිවි හිමියෙන්ම ප්‍රාණඝාතයෙන් වැළකිය යුතුයි කියන කාරණාවනි. ඉතින් මේ ශාසනයේ පැවිදි වෙලා ඉන්න කෙනෙක් තවමත් මට මේ ප්‍රාණඝාතයෙන් වැළකීමේ මට්ටමෙන්වත් ඉවත් වෙන්න බැරි වුණා නම් නැත්නම් ප්‍රාණඝාතයෙන් වැළකීම කියන මට්ටමටවත් එන්න බැරි වුණා නම් මගෙන් ඇති වැඩේ මොකක්ද? මම ඒ ක්ලේශයෙන්වත් මිදෙන්න සමත් නැත්තම් ඒ උතුම් නිවන ගාවට යන්න මං කොහොම සුදුසුකම් ලබනවද? ඒ ප්‍රාණඝාතයෙන් වැළකීම කියන මට්ටමවත් තාම සම්පූර්ණ කරගන්න බැරි වුණා නම් මගේ මේ පැවිද්දෙන් ඇති ප්‍රයෝජනය මොකක්ද කියලා චේතනාවක් තියෙන්න ඕනේ කියලා කියනවා. සම්මා සම්බුද්ධ ශාසනයේ නිවන් දකින්න නම් ඒ මූලිකම අවශ්‍යතාවයක් හැටියට ප්‍රාණඝාතයෙන් වළකින එක භාග්‍යතුන් වහන්සේ දේශනා කළා නම් පැවිදි වෙලා ඉන්න මටත් තවම ප්‍රාණඝාතයෙන් වළකිනවා කියන මට්ටමවත් අත්හැරගන්න බැරි වුණා නම් මගේ පැවිද්දේ තේරුම මොකක්ද කියලා කල්පනා කරන්න කියලා පැවිද්දෙකුට දේශනා කරනවා. ඉතින් මෙතන පින්නතුනි භාග්‍යතුන් වහන්සේ පෝතලිය ගෘහපතිට දේශනා කරන්නේ ගෘහපතිය යම් කෙනෙක් ගිහි භාවයෙන් මිදුන කෙනෙක් වෙනවනම් එහෙම නැත්නම් මිදුන කෙනෙක් වෙන්න චේතනාවක් තමන් තුළ තියෙනවනම් ඒ චේතනාව මෙන්න මේ වගේ වෙන්න ඕනේ. දැන් මේ කාරණා ටික දේශනා කරන්නේ පෝතලිය ගෘහපතිට. ඉතින් මේ කාරණාව පින්නතනි තේරුම් ගන්න නම් පෝතලිය සූත්‍රයේ මේ දේශනා මාලාව අපි මුල ඉඳලා අහන්න ඕනේ. ඉතාම කෙටියෙන් මතක් කළොත් මේ පෝතලිය ගෘහපති කියන කෙනා බුදුරජාණන් වහන්සේ මුණගැහෙන්න ආවහම අපේ බුදුරජාණන් වහන්සේ ගෘහපතිය කියලා තමයි කතා කරන්නේ. එතකොට මේ ගෘහපතියා අකමැති තමන්ට ගෘහපතිය කියලා කියනවට ඒ කතාව භාග්‍යතුන් වහන්සේ කියනවා මම ගිහි සමුච්ඡේද අතහැරලා ඉන්නේ, මම දැන් ගිහි කෙනෙක් නෙමෙයි කියලා කියනවා. ඉතින් ඒ හින්දා ගෘහපතිය කියලා මට ආමන්ත්‍රණය කරන එක සුදුසු නෑ. මම ගිහි ව්‍යවහාරයන්ගෙන් මිදිච්ච කෙනෙක්. එතකොට භාග්‍යතුන් වහන්සේ කියනවා මේ ගිහි ව්‍යවහාරයෙන් මිදුන කෙනෙක් කොහොමද? මේ ශාසනයේ ගිහි ව්‍යවහාරයෙන් මිදුන අය ඔහොම නෙමෙයි කියලා. එතකොට තමයි පෝතලිය අහන්නේ ගිහි ව්‍යවහාරයෙන් මිදුන කෙනෙක් කොයි වගේද මේ ශාසනයේ හැටියට කියලා. අන්න එතකොට තමයි අපේ භාග්‍යතුන් වහන්සේ විශේෂ කාරණා 8ක් දේශනා කරනවා. ගිහි ව්‍යවහාරයෙන් මිදෙන්න නම් මෙන්න මේ ප්‍රතිපදා 8ෙන් යුක්ත වෙන්න ඕනේ.
කියන්නේ ඒ ප්‍රතිපදා අටෙන් යුක්ත වුණහම ඔහු ගිහි විවහාරයෙන් මිදුණ නෙමේ. ගිහි විවහාරයෙන් මිදුණ කෙනෙක් වෙන්න නම් මුලින් මේ ක්‍රම අට අනුගමනය කරන්න ඕනේ කියන එකයි දේශනා කරන්නේ. ඒ ක්‍රම අටේ මූලික එක තමයි ප්‍රාණඝාතයෙන් වළකිනවා කියන එක. එතකොට භික්ෂූන් වහන්සේ නමක් හැටියට ප්‍රාණඝාතයෙන් වළකින්න කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ ජීවිතේ ගියත් ප්‍රාණඝාත කරන්න එපා කියලා. ඉතින් මේක භික්ෂුවට විතරදයි ති. පින්නතනි මේ භික්ෂූනි කියලා ආමන්ත්‍රණය කරලා භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ එතන ඉන්න ප්‍රධාන පිරිස නිසා. දැන් හිතන්නකෝ රජ්ජුරුවොත් එක 1000ක් දෙනා ගියා කියලා බණ අහන්න. එතකොට භාග්‍යතුන් වහන්සේත් එක කතා කරාම ආමන්ත්‍රණය කරලා දේශනාව පටන් ගන්නෙම මහරජ කියලා. මොකද එතන ඉන්න ප්‍රධානියා මහරජ්ජුරුවනි. නමුත් ඒ ධර්මයේ පොදු වෙන්නේ රජ්ජුරුවන්ට විතරක් නෙමෙයිනේ. සියලු දෙනාටම පොදුයි. ප්‍රධානියට තමයි කතා කරලා තියෙන්නේ. එහෙනම් මෙතන භික්ෂූන් වහන්සේලාට කියනවා දිවි හිමියෙන් ප්‍රාණඝාතයෙන් වළකින්න ඕනේ මේ ශාසනයේ. ඒ කියන්නේ මේ ගිහි දායක පිරිසට ඒක එහෙම නෙමෙයි වෙන්නේ නැහැ. ඒ අයටත් එහෙමම තමයි කියන කාරණාවයි මෙතන පැහැදිලි වෙන්නේ. ඉතින් එහෙමනම් පෝතලිය ගෘහපතිට කියන්නේ ගෘහපතිය ගිහිභාවයෙන් මිදුන කෙනෙක් ළඟ මේ වගේ චේතනාවක් තියෙන්න ඕන කියලා. මේ කියලා තියෙන්නේ පින්නතුනි ගිහි භාවයෙන් මිදුන කෙනෙකුගේ සීමාව. මම දැන් ගිහි භාවයෙන් මිදිලා කියනවා නම් සම්පූර්ණයෙන් ප්‍රාණඝාතයෙන් අයින් වෙන්න ඕනේ. එක අංක එක. ඊළඟට මේ විදිහට අදින්නාදානයෙන් වැළකීම මේ ආදී කාරණා ටිකත් කියලා තියෙනවා. කුරා කුහුඹුවෙක්වත් මරණ මට්ටමින් අයින් වෙන්න කියලා කියනවා. කුරා කුහුඹුවා කියලා කියන්නේ ඇහැට පේන කුඩාම සතා. එහෙම සතෙක්වත් මරන්න එපා කියලා කියන්නේ. මේ ශාසනයේ ප්‍රාණඝාතයෙන් මිදීමේ සීමාව එය නම් තාම ඒ තැනට දියුණු වෙන්න Tamanට බැරි වුණා නම් මගේ පැවිද්දේ ප්‍රයෝජනේ මොකක්ද කියලා හිතලා Tamanටම නිඳා කරගන්න කියලා කියනවා. එවන් ශාසනයක පැවිදි වෙච්ච මට තවමත් ඒ මට්ටමින් මිදෙන්න බැරි වුණා නම් මගෙන් ඇති වැඩේ මොකද්ද කියලා Tamanටම නිඳා කරගන්න කියලා කියනවා. එතකොට ගිහියටත් එහෙම්මම තමයි කියන්නේ සම්පූර්ණයෙන් ප්‍රාණඝාතයේ ප්‍රහීණය කරපු ශාසනයක ශ්‍රාවකෙක් හැටියට ඉඳගෙන නැත්නම් උපාසක කෙනෙක් හැටියට ඉඳගෙන මට තාම ඒ ප්‍රාණඝාතයෙන් මිදෙන්න බැරි වුණා නම් මං තාමත් බුද්ධ ආගමේ කෙනෙක් බවට පත් වෙලාද කියලා ප්‍රශ්නයක් තමන්ගෙන් අහලා සංවේග උපදවල මේ ප්‍රාණඝාතයෙන් වළකින්න කියන කාරණාව තමයි දේශනා කරලා තියෙන්නේ. ඊළඟට පින්නතිනේ සඳහන් කරනවා මේ සංයෝජනයත් සංයෝජනයක් නීවරණයක් විශේෂයෙන් මේ සූත්‍රයේ කියලා තියෙනවා. දැන් අපි සංයෝජන කියන්නේ මොනවටද? අපි කියන්නේ දස සංයෝජන. මාර්ගඵල ලබන්න නම් රහත් වෙන්න නම් මේ සංයෝජන 10න් මිදෙන්න ඕනේ කියලා අපි සංයෝජන 10ක් ගැන කතා කරනවා. ඒවට සංයෝජන කියන නම ලැබිලා තියෙන්නේ මේ සංසාරෙත් එක්ක අපිව මුසු කරනවා. සසරට අපිව එකතු කරනවා සංයෝජන. කාමච්ඡන්ද, ව්‍යාපාද, තීනමිද්ධ, උද්ධච්ච කුක්කුච්ච, විතිකිච්ඡා. මේවට අපි කියන්නේ නීවරණ කියලා. ඇයි නීවරණ කියලා කියන්නේ? යහපත් දේ වහලා තියෙනවා. නිවන ආවරණය කරලා තියෙනවා. අපි ඒකට කියන නීවරණ කියලා. එතකොට දස සංයෝජන කියලා කියහම සක්කාය දිට්ඨි, විතිකිච්ඡා, සීලබ්බත පරාමාස මේ වාගේ මූලික සංයෝජන පහක් කතා කරනවා. ඒවට කියන්නේ ඕරම් භාගීය සංයෝජන කියලා. ඉතුරු සංයෝජන පහට කියන්නේ උද්දම් භාගීය සංයෝජන කියලා.
ඕරම් භාගීය සංයෝජන පහ සම්පූර්ණයෙන්ම නැති වුණාට පස්සේ අනාගාමී තත්ත්වයට පත්වෙනවා. නමුත් උද්දම් භාගීය සංයෝජන අනාගාමීන් වහන්සේ ළඟ තියෙනවා. ඒවා ඉතාම සියුම් සියුම් කෙලෙස් උද්දම් භාගීය කියලා කියන්නේ. තියෙනවා කියලා දැනෙන්නෙත් නැති තරම්. නමුත් තියෙනවා. ආං ඒ ක්ලේශ ධර්මයනුත් නැතිකර ගත්ත දවසට තමයි කෙනෙක් රහතන් වහන්සේ නමක් බවට පත්වෙන්නේ. එතර මෙතන කියන්නේ මේ සූත්‍රයේ සංයෝජන අටක් තියෙනවා. අපි දන්න සංයෝජන දහයක් තියෙනවා. පෝතලිය සූත්‍රයේ සංයෝජන අටක් තියෙනවා. අපි දන්න නීවරණ පහක් තියෙනවා. පෝතලිය සූත්‍රයේ නීවරණ අටක් තියෙනවා. එහෙමනම් මෙතෙක් දැනගෙන හිටපු කාරණාවන්ට වඩා විශේෂ කාරණා අටක් පෝතලිය සූත්‍රයෙන් ඉස්මතු කරනවා නම් පෝතලිය සූත්‍රයේ මේ ත්‍රිපිටකයේ තියෙන තවත් විශේෂ සූත්‍ර දේශනාවක් බවට පත්වෙනවා. පින්නතුනි, අපේ භාග්‍යතුන් වහන්සේ මේ සංසාරයට අපිව ඇදලා බැඳලා තියෙන කාරණාවල් වලට සංයෝජන කියලා දේශනා කළා කියලා මම සඳහන් කළා. ඊළඟට අපට හිතවත් දේ වසා තබන නිසා නීවරණ කියනවා කියලත් අපි කතා කළා. ඊළඟට ආසව කියලා වචනයකුත් තියෙනවා. අපි ඔක සාමාන්‍යයෙන් ආශ්‍රව කියලත් පාවිච්චි කරනවා. අපි කියන්නේ කාමාදී ආශ්‍රව. ආශ්‍රව කියලත් අපි කියනවා, ආසව කියලත් කියනවා. එතන මේ ආසව කියලා කියන්නේ පින්නතේ කෙලෙස් වලට නමක්. කෙලෙස් වලට තව නමක් තමයි ආසව කියලා කියන්නේ. ඒ කෙලෙස් බොහෝ කාලයක් පුරාවට පැහිලා තියෙන්නේ. ඇයි බොහෝ කාලයක් පුරාවට පැහුණ කියලා කියන්නේ? මේ රාගාදී කෙලෙස් අනාදිමත් කාලයක් මුළුල්ලේම මේ සංසාරේ මගේ චිත්ත සන්තානය තුළ ඕන තරන් ඉපදුනා. කාලයක් තිස්සේ හිත තුළ ඉපදිලා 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 ඒ ආත්මෝල ඉපදිලා දැන් ඒවා ගොඩක් පැහිලා කියල කියන්නේ. එනම් කෙලෙස් බොහෝ කාලයක් පුරාවට සංසාරය ළඟ තිබුණ නිසා බොහෝ කල් පැසුන කියන අර්ථයෙන් තමයි ආසව කියල කියන්නේ. ප්‍රාණ ගහතය හේතුවෙන් අවිද්‍යා ආසව ඇති වෙනවා කියලා මෙතන සඳහන් කරනවා. එතකොට ප්‍රාණඝාත කරන්නේ මොකක් නිසාද? ප්‍රාණඝාත කරන්න අපිට තියෙන ක්ලේශයක්. ඒ කෙලෙස් තියෙන නිසානේ අපි වරද කරන්නේ. කෙලෙස් නැති අය වැරදි කරන්නේ නැහෙනි. එහෙනම් ප්‍රාණඝාත කරන්න තියෙන ක්ලේශයක්. හොරකම් කරන්න තියෙන ක්ලේශයක්. මේ වගේ මේ සිල්පද උල්ලංඝනය කරන්නේ මොනවා මුල් වෙලාද? කෙලෙස් මුල් වෙලා. ඒකනේ භාග්‍යතුන් ආචාර්ය ධම්මපද පාලියක තැනක හරි අපූර්වට දේශනා කළා. කෙනෙක් සංග්‍රාම භූමියට ගිහිල්ලා දස ලක්ෂයක් පමණ සතුරෝ ඝාතනය කරලා ආපහු එනකොට ඒ පුජ්‍යලයා අපිට කොයිතරම් ලොකු වීරයෙක්ද? සංග්‍රාම භූමියේ තනියම දසලක්ෂයක් විතර සතුරු ඝාතනය කරලා ඉන්නේ. ඉතින් සම්පූර්ණයෙන්ම යුද්ධය තනියම දිනලා ඉන්නේ. ඒ පුජ්‍යලයා අපිට කොච්චර වීරයෙක්ද? ඒ පුජ්‍යලයා අපිට කොච්චර උතුම් කෙනෙක්ද? අපි ඔක්කොගෙම ජීවිත රැකලා ආපු කෙනෙක්. නමුත් භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ඔහු උතුම් නෑ කියලා. ඇයි? බාහිර සතුරා ඝාතනය කරන්න විතරයි ඔහුට දක්ෂතාවයේ තියෙන්නේ. අභ්‍යන්තර සතුරා පරාජය කරන්න බැරි වුණා. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා දස ලක්ෂයක් තරම් බාහිර සතුරන් ජයග්‍රහණය කරලා ආවත් ඔහුට තාම තමන් දිනන්න බැරි වුණා. මම පරාදයි කාටද? මට පරාදයි. මට පරාදයි. මොකද මගේ චිත්ත සන්තානය තුළ තාමත් රාරක්කු බොන්ඩ තණ්හාවක් තියෙනව නම් ඒ තණ්හාවට යටවෙලා මං තාමත් රාරක්කු පානය කරනව නම් මං පරාද අරක්කු වලටද? මං පරාද මට?
රාරක්කු බොන්්ඩ මගේ හිතේ තිබිච්ච තන්හාව මාව පාලනය කළා. ඒ තන්හාව මට පාලනය කරන්න පුළුවන් වුණානම් මංගේ වැරද්ද කරන්නේ. නමුත් තන්හාව විසින් මාව යට කරල මංගේ වරදට යොමු කළා. එනම් ඒ වගේ තමයි ප්‍රාණ ගහත කරන්න තියෙන තන්හාව මාව වරදට යොමු කරනවා. හොරකං කරන්න තියෙන තන්හාව මාව වරදට යොමු කරනවා. වැරදි කාමසේවනයට තියෙන දැඩි තන්හාව මාව ඒ ක්‍රියාවට පොළඹවනවා. බොරු කියන්න තියෙන තන්හාවත් රාරක්කු බොන්න තියෙන තන්හාවත් ඉස්මතු වෙච්ච නිසා තමයි මට තාමත් මේ වැරදි පහෙන් මිදෙන්න බැරි වෙලා ඉන්නේ. එතකොට අනමග්ගතග්ග සංයුක්තයෙන් භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළේ මේ සංසාරයේ එක අම්මා කෙනෙක් වෙනුවෙන් විතරක් අඬාපු කඳුළු සාගර ජලයට වඩා වැඩි කියලා. ඒ කාරණාව එහෙමනම් ඉපදිච්ච වාර ගෑන ගැන කවුද කියන්නේ දැන්? සාගර ජලයට වඩා එක අම්මා කෙනෙක් වෙනුවෙන් මං අඬලා තියෙනවා නම් පින්නතිනේ හිතන්න ගියොත් ඔළුව පුපුරන්න පුළුවන් කොච්චර ඉපදුනාද කියලා. නමුත් ඒ තාක් සංසාර ගමනේ මේ කෙලෙස් වලට මම යට වෙලාම ඉඳලා තියෙන්නේ. වැඩි වාර ගාණක් මේ කෙලෙස් වලට යට වෙලාමයි ඉඳලා තියෙන්නේ. එතින් මේ ජීවිතෙත් හිතලා බලන්නකෝ. දැන් ඉපදිලා වයස කීයද කියලා. ඒ කියන්නේ එහෙනම් මේ ජීවිතේ දැන් මෙච්චර කාලයක් ජීවත් වුණා. ඕනතරම් අපි බණ ඇහුවා. තාම මේ කෙලෙස් වලින් ගැලවෙන්න බැරි වුණා. තාමත් ඒ වරද අපි අතින් සිද්ධ වෙනවනේ. ඒ කියන්නේ තාම මම මට පරාදයි කියන එක. අනුන්ට පරදිනවා කියන එක මොකක්ද? මම Tamanටත් පරාදයි. අනුන් පරාජය කරන එක හැබැයි ලේසි. මාව දිනන එක තමයි අමාරු. ඒකයි භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ සතුරන් දසලක්ෂයක් ඝාතනය කරලා ආවත් ඊට වඩා උතුම් එකෙක් වෙච්ච තමන් දිනන එක. ඒක ලේසි නැති වැඩක්. නමුත් කෙනෙකුට දිනන්න පුළුවන් නම් ඒක මේ ලෝකේ හරි ශ්‍රේෂ්ඨයි කියන කාරණාව පැහැදිලි කරන්නේ. ඒ නිසා ප්‍රාණ ඝාතුවේ හේතුවෙන් අවිජ්ජා ආසව ඇති වෙනවා කියලා මෙතන සඳහන් කරනවා. අවිද්‍යාව ඇති වෙන්නේ ප්‍රාණඝාතය නිසා. නැත්තම් ප්‍රාණඝාතය කරන්නේ අවිද්‍යාව නිසා. ඒ කියන්නේ විද්‍යාව පහළ වෙලා නැහැ, තාම කෙලෙස් එක්ක ඉන්නේ. එතකොට සීලේ වශයෙන් කියනකොට ප්‍රාණඝාතය සහ අදින්නාදානිය කියන දෙකම පින්නතිනි කායික සීලයක් හැටියට තමයි භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ. ප්‍රාණඝාත කරන්නේ කය මූලික කරගෙන, හොරකම් කරන්නේ කය මූලික කරගෙන. එහෙමනම් මේ පෝතලිය සූත්‍රයේ සඳහන් කරන පළවෙනි කාරණාව ප්‍රාණඝාතයෙන් වැළකීම. ඊළඟට පින්වතුනි මේ සූත්‍රයේ ගිහි සංයෝජනයන්ගෙන් මිදෙනවා නම් දෙවනියට සම්පූර්ණ කළ යුතු කාරණාව තමයි නුදුන් දේ ගැනීම, නිෂ්ක්‍රය කරන්න. නුදුන් දේ ගැනීම නිෂ්ක්‍රය කරගෙන නුදුන් දේ ගැනීම ප්‍රහාණය කළ යුතුයි. නුදුන් දේ ගැනීම නිශ්‍රේ කරගෙන කියන්නේ නුදුන් දේ ගැනීමෙන් වැළකීම හේතු කරගෙන නුදුන් දේ ගන්න එපා කියලා කියන්නේ. දෙවෙනි කාරණාව අදින්නා දානය කියලා මෙතන සඳහන් කරන්නේ සංයෝජනය. අන් සතු දේ ගැනීමෙන් වළකිනවා කියන කාරණාවනි සාමාන්‍යයෙන් අපි කතා කරන්නේ. පින්නතින මේ සූත්‍රයට එනකොට අන් සතු කියන කාරණාවක් ගැන කතා කරලා නැහැ. ඒ කාරණාවත් අන්තර්ගතයි. මෙතන කියන්නේ නුදුන් දේ ගන්න එපා කියලා. බලන්න ඒ දෙක අතර වෙනසක් තියෙනවද කියලා. අන් සතු දේ කියන එකේ නුදුන් දේ කියන එකයි. දැන් සාමාන්‍යයෙන් අපි නුදුන් දේවල් ගන්නවනේ. හොරකමක් කරන්නේ නැහැ අපි. නුදුන් දේවල් ගන්නවා. හොර හිතනේ. නමුත් මෙතන කතා කරනවා සියුම් විදිහට නුදුන් දේ ගන්න එපා කියලා. අපි කියමු අපි කාගේ හරි දුරකථනයක් තියෙනවා. අපි දුරකථනය ගන්නේ නැහැ. හැබැයි ඒ පුජ්‍යලේ නැති වෙලාවක අපි එකෙන් ඇමතුමක් අරගන්නවා.
අරගෙන එතන තියල යනවා. එමතන් ඒ පුද්ගලය නැති වෙලාව අපි ඒ අරගෙන ඒකින් සමහලට නොයෙක් දේවල් කරනවා, නොයෙක් දේවල් බලනවා, පරිගණක ක්‍රීඩාවක් හරි කරනවා, ආය එතන තියල තියල යනවා. මෙතන කියන්නේ එම නෙමේ නුදුන්දේ ගණ්ඩ එපා කියලා. ඉදි ඒ තරම්ම සිවුම් විදිහට මෙතන කතා කරලා තියෙනවා. ඒකයි අදින්නාදානය කියන්නේ සංයෝජනයක්. ඒ සංයෝජනය ප්‍රහාණය කිරීම පිණිස මම පිළිපැදල ඉන්නව නම් ඒ සංයෝජනයේ සමුච්චේද වශයෙන් එහෙම නැත්තං නැත්තටම නැතිකිරීම වෙනුවෙන් පිළිපැදල ඉන්නව නම් මම නුදුන්දේ ගැනීම සුදුසු නෑ. මේ ශාසනය කියලා තියෙන නුදුන්දේ ගන්න එපා. එමන ඒ කාරණාව හරියටම පිළිපැදල නම් නුදුන්දේ ගන්න එක මට සුදුසු නැහැ කියලා කල්පනා කරන්න කියලා කියනවා. එතකොට ගිහි විවහාරයෙන් මිදෙන් වෙන් වෙනව නම් දුන්න දේ විතරයි ගන්න ඕනේ. එතකොට දැන් ඕන් අතන මෙතන ආයේ වෙනසක් පෙන්වනවා. ගිහි විවහාරයෙන් වෙන් වෙනව නම්, ඒ කියන්නේ ගිහි භවෙන් මිදෙනව නම් දැන් ගිහි කෙනෙකුට පුළුවන් නුදුන් දේ අරගෙන ආපහු තියන්න ඔහොම කටයුතු කරන්න පුළුවන්. නමුත් ඒකත් අත්හරිනව නම් හොඳයි කියලා කියන්නේ. නමුත් පැවිද්දාට මේක තවත් විශේෂයෙන් සඳහන් කරනවා. ගිහි විවහාරයෙන් මිදුණ කියලා කියන්නේ ගිහි භවෙන් මිදුණ කියන එකනේ. ඒතකොට ගිහි භවෙන් මිදුණා නම් නුදුන් දේවත් ගන්න එපා කියලා කියනවා. ඒතකොට ඒක ගිහි කෙනත් එක්ක පැවිද්දගේ තියෙන තවත් සුවිශේෂී වෙනසක් ඉස්මතු කරලා පේනවා. නුදුන්නොත් ඒකවත් ගන්නේ නැහැ. ඉතින් මේවට බොහෝ උදාහරණ ධර්මයේ තුල වෙනම ගෙනහැර දක්වනවා පින්නතුනි. ඊළඟට සඳහන් කරනවා මේ කාරණාව හොරකම් කිරීම කියන මට්ටමටත් වඩා ඉතාම ඉහළින් තමයි තියෙන්නේ. නුදුන් දේ ගැනීමෙන් වැළකීම කියන එක හොරකම් කරනවා කියන මට්ටමට වඩා උඩින් තියෙන්නේ. ඒකයි මම කිව්වේ අපිට අනුන්ගේ දෙයක් අරගෙන පාවිච්චි කරලා තියන්න පුළුවන්. මම ඒක හොරකම් කරලා නැහැ. නමුත් මෙතන කියන්නේ ඔහු ඒක මට දීලා නැත්තම් ඒක ගන්න එපා කියලා කියන්නේ. ඊළඟට පින්නතනි අපේ ශාසනයේ මේ උපසම්පදා භික්ෂුවට පිළිගැනීමෙන් තොරව මොනවත් ගන්න එපා කියලා කියනවා. උපසම්පදා භික්ෂුවට තවත් විශේෂයි. මේ සීල මට්ටම් වෙනස් වෙන්න ඒ සඳහා තියෙන කාරණාවලුත් සංකීර්ණ වැඩි. උපසම්පදා භික්ෂූන් වහන්සේ නමකට සාමණේර කෙනෙක් හෝ ගිහි කෙනෙක් හෝ අතට පිළිගන්වන්න ඕනේ. ඒ පිළිගැන්නුවොත් විතරයි අයිතිය තියෙන්නේ. නැත්තම් බඩගින්නේ හිටියත් මෙතන කෑම තිබුණත් අරන් අනුභව කරන්න බෑ. අතට පිළිගන්වන්න ඕනේ. අන්න එහෙම පිළිගන්වන්නේ නැතුව ගණ්ඩ අවසරයක් තියෙනවා නම් අවසර දීලා තියෙන්නේ පානීය ජලය ගන්න පුළුවන්. පිළිගැන්වුවේ නැතුව පැන් අරන් වළඳන්න පුළුවන්. දත්මදින දැහැටි කෝටුව අරගන්න පුළුවන්. අනික් හැම දෙයක්ම පිළිගන්වන්න ඕනේ. නමුත් භාග්‍යතුන් වහන්සේ සමහර අවස්ථාවන් වල ඒ අවස්ථාවට අනුව අවසර දීපු සමහර තැන් තියෙනවා. පිළිගන්වන්නේ නැතුව ගන්න කියලා අවසර දීපු තැන් තියෙනවා. ඒවා ඉතින් භාග්‍යතුන් වහන්සේගේ සරුවඥතා ඥාණයෙන් තමයි පෙන්වලා තියෙන්නේ. එතකොට ගිනිදල්වන්න තහනම් නමුත් ලැබුගින්නක් Taman දිහාට එනවනම් ප්‍රතිගින්නක් ඇතිකරන්න අවසර දීලා තියෙනවා. ගිනි දල්වන්න තහනම්. නමුත් දැන් ලැබුගින්නක් එනවා. ඒ කාන්තෙන් විනාශ වෙන්න තියෙන වැඩි. මම විතරක් නෙමෙයි විශාල පිරිසක් විනාශ වෙන්න පුළුවන්. ආන් ඒ ලැබුගින්න නවත්තන්න ප්‍රතිගින්නක් දල්වන්න අවසර දීලා තියෙනවා. මොකද්ද ප්‍රතිගින්න කියලා කියන්නේ? එතකොට අපි කියමු දැන් මට පේන ඈත දුරින් ලැබුගින්න එනවා. මම දන්නවා ලැබුගින්න මෙහාටත් එනවා කියලා. එතකොට මම ඉන්න හරියෙන් එක්තරා තීරුවක් ගින්දර තියලා ඉවර කරනවා. තීරුවක් ගින්දර තියලා නිමල දානවා. එතකොට දැන් අර ගින්න ඇවිල්ලා මේ මම ගිනි තියපු තැනට ඇවිල්ලා නතර වෙනවා. ඒතනින් එහාට ගින්නට එන්න බෑනේ. පිලිස්සෙන්න දෙයක් නැහැනේ. ආන් ඒකට තමයි ප්‍රතිගින්න කියලා කියන්නේ.
ඉතින් ඒ වගේ අවස්ථාවට ගැලපෙන්න ප්‍රතිගින්නක් නිර්මාණය කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඒ වගේම තමයි දේශනා කරනවා යම් කෙනෙක් මේ සාමාන්‍ය ජීවිතයේදී භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ගහක කොළයක්වත් කඩන්න එපා කියලා. ඒ තහනම ගිහි කෙනාට තහනම් නැහැ. සාමණේර භික්ෂුවටත් තහනම් නැහැ. නමුත් උපසම්පදා භික්ෂුවට ගහක කොළයක් අමු ගහක කොළයක්වත් කඩන්න බෑ. ඒ කියන්නේ හාමුදුරුවන්ට පූජා කරන්න කියලා මල් නෙලන්නවත් අවසරයක් දීලා නැහැ උපසම්පදා භික්ෂුවට. මහපොළොව කොටන්න තහනම් කරලා තියෙනවා උපසම්පදා භික්ෂුවට. අඩුතරමේ මේ ඇඟිල්ලෙන් මහපොළොවත් හරන්න බෑ. ඒ කියන්නේ අර සිල් මට්ටම් වල හැටියට කාරණාව සංකීර්ණ වෙලා ඉහළට ඇවිල්ලා තියෙනවා. ඉතින් ගිහි පින්නතුන්ටත් එහෙම තහනම් කරා නම් අපිට හේන කුඹරවත් කොටන්නවත් බැහැනේ. එහෙම තහනම් කරලා නැහැ. හැබැයි උපසම්පදා හාමුදුරන්ට බිම කොටන්න කියලා අවසරයක් දෙන්නෙත් නැහැ. ඒක තහනම් කරනවා. ඉතින් ගිහි ව්‍යවහාරයෙන් මිදුණා නම් ඒ භික්ෂුව මේ ශාසනයේ අමු ගහක කොළයක් කඩන එකත් ඊළඟට පින්නදී පැලවෙන බීජ විනාශ කරන්නත් බෑ. අපි කියමු මේ ඇට සහිත දෙයක් කටේ දාලා හපනවා කියලා. උපසම්පදා භික්ෂුව දෙකත් තහනම් කරලා තියෙන්නේ. ඒකට වෙනම ශික්ෂා පදයක් තියෙනවා. ඒ ශික්ෂා පදයට අනුව කීකරු වෙලා තමයි ඒ කාරණාවට යෙදෙන්න ඕනේ. ඒක සංකීර්ණ වශයෙන් සඳහන් කරනකොට අපි කියමු මේ මිරිස් කරල් අඹරලා සම්බෝලයක් හදලා තියෙනවා. ඒකේ වියලි මිරිස් ඇට තාම පැලවෙන ස්වභාවී ඇට තියෙන්න පුළුවන්. ඒක වළඳන්න අනුමත කරන්නේ නැහැ. එතකොට අපි කියමු මේ කොළ ජාතියක් අරගෙන සලාදයක් හදලා තියෙනවා. නමුත් ඒක සලාදයක් නමුත් අපි කියමු මුගුණ වෙන්න කියලා. ඒ දඬු ඒ සලාදේ ආපහු තෙත් සහිත පරිසරයක දැම්මොත් අර දඬු කෑලි පැලවෙන්න පුළුවන්. ඒ කියන්නේ පැලවෙන ස්වභාවයෙන් යුක්තයි. ඒ අමු සලාදේ වළඳන්න අනුමත කරලා නැහැ. ඒක වළඳන්න නම් කැප කළ යුතු වෙනම ක්‍රමයක් භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. එතකොට මේ කාරණාවන්ගෙන් අපි තීරණය කරන්න ඕනේ ඒ ගිහි භාවයෙන් මිදුණ කියන තැනට එනකොට මේ කාරණාව භාග්‍යතුන් වහන්සේ කොච්චර සංකීර්ණ කරලා තියෙනවද කියලා. එනම් පෝතලිය ගෘහපති කියන්නේ මට ගෘහපතිය කියන්න එපා, මම ගිහි භවෙන් මිදිලා ඉන්නේ කියලා. භාග්‍යතුන් වහන්සේ මේ ආර්ය වූ විනයේ ගිහි භවෙන් මිදුන කෙනෙක් කොයි වගේද කියලා තමයි මේ කියලා දෙන්නේ. එතකොට මේ කියන කාරණා පින්නතිනි ගිහි භවෙන් මිදුන කෙනා මේ වගේයි කියලා නෙමෙයි මේ කියන්නේ. ගිහි භවෙන් මිදෙන්න නම් මෙන්න මේ කරුණු හේතු වෙන්න ඕනේ. තාම ගිහි භවයෙන් මිදීම ගැන කතා කළේ නැහැ. ගිහි භවයෙන් මිදෙන්න නම් මේ කරුණු වලින් යුක්ත වෙන්න ඕනේ. ඉතින් එහෙනම් අපිට මෙතනදී හිතන්න කියලා කියනවා මේ තරම් හොරකමින් වලකින්න කියලා භාග්‍යතුන් වහන්සේ කරුණු දේශනා කරලා තියෙනවා නම් එවන් වූ ශාසනයක මම තාම හොරකම් කරනවා නම් මම කවුද කියලා හිතන්න කියනවා. ඒ කියන්නේ මම මේ ශාසනයේ තාම අයිතියක් ලැබලා නැහැ වගේ. මම මේ ශාසනයට තාම සුදුසු නැති කෙනෙක් වගේ. එහෙමනම් මේ ශාසනයෙන් නිවන් දකින්න නම් මන් නිවන් දකින්න නැතියා නිවන් දකින මාර්ගයේ අහලකටවත් තාම ඇවිල්ලා නැහැ. එහෙමනම් පන්සිල්ම ගැන කතා කළා තාමත් පන්සිල් උල්ලංඝනය කරන මට්ටමේ නම් ඉන්නේ. මේ ශාසනයේ උතුම් ප්‍රතිඵලයක් ලබන්න තාම ලබනවා කියන එකට ඔහුට සිහිනයක්ම පමණයි තාම. ඒ නිසා නිවන් දකිත්වා කියලා කියනකොට සාදුකාර පැවැත්වුවා කියලා කවදාවත් අපි නිවන් දකින්නේ නැහැ පින්නතිනේ. මොකද සාදු කීවට නිවන් දකින මාර්ගයට බැහැලා නැහැ අපි.
ඉතින් ඒ මාර්ගයේ දිගේ ගමන් නොකර නිවන් දකින්න අදහසක් තිබුණට විතරක් නිවන් දකින්නේ. කෙනෙකුට අදහසක් තියෙනවා වෛද්‍යවරයෙක් වෙන්න ඕන කියලා. මගේ හිතේ තිබුණ පළියට වෛද්‍යවරයෙක් වෙන්නේ නැහැනේ. වෛද්‍යවරයෙක් වෙන්න නම් අනුගමනය කළ යුතු ක්‍රියාපටිපාටියක් තියෙනවා. ඒ ක්‍රියාපටිපාටිය අනුගමනය කළොත් විතරයි මගේ සිහිනයට යන්න පුළුවන්කම තියෙන්නේ. එහෙමනම් නිවන් දකින්න කෙනාටත් ඒ නිවන් දකින්න මාර්ගය අනුගමනය කළොත් විතරයි නිවනට යන්න පුළුවන්. ඉතින් එහෙම කල්පනා කරාම මේ ශාසනය උගන්වන පරම සැපයි කියලා කියන ඒ නිවනත් මම ඉන්න මට්ටමත් ගැන කල්පනා කරලා බලහම ඒ නිවනින් මම තව කොච්චර ඈතද ඉන්නේ කියලා හිතන්න ඕනේ. ආන් එහෙම හිතලා මේ කෙලෙස් අත්හැරලා මේ උතුම් පංචශීල ප්‍රතිපදාවට විශේෂයෙන් මුලින්ම ගරු කරන්න ඕනේ. මෙතන මේ සූත්‍රේ නම් කාරණාට පෙන්නනවා. එතනදී විශේෂයෙන් කතා කරනවා ප්‍රාණඝාතයෙන් වැළකීම, අදත්තා දානයෙන් වැළකීම, මුසාවාදයෙන් වැළකීම, පිසුනා වාචයෙන් වැළකීම, සම්පප්පලාපයෙන් වැළකීම, පරුසා වාචයෙන් වැළකීම, මේ ආදි වශයෙන් මේ කාරණාවල් වලින් විශේෂයෙන් වළකින්න, අවිද්‍යාවෙන් වළකින්න මේ කාරණා විශේෂයෙන් පැහැදිලි කරනවා. ඉතින් ඒ කාරණා සම්පූර්ණ කරමින් සම්පූර්ණ කිරීමෙන් තමයි මේ නිවනට ළඟා වෙන්න පහසු. ඉතින් ඒ කාරණා ටික හිතලා අපි ඉන්න මට්ටම ගැන හිතලා මේ ශාසනයේ මම කවුද කියන ප්‍රශ්නෙට උත්තරයක් හොයන්න පටන් ගත්ත දවසට අපි ටික ටික නිවනට ළඟ වෙන්න පටන් ගන්නවා. ආන් මේ විදිහට හිතලා ඒ නිවනට ළඟ වෙනවා කියලා කියන්නේ සතර අපායෙන් දුරස් වෙනවා කියන එකයි. කුසල සිතුවිල්ලක් මත ඉන්න තාක්කල් අපි යන්නේ සුගතිය දිහාවට, අකුසල සිතුවිල්ලත් එක්ක වාසය කරන තාක්කල් අපි ඇදෙන්නේ දුගතිය දිහාවට. ඒ නිසා දුගතියට පිටුපාලා දුගතියට විරුද්ධ වෙලා වැඩ කරන්න ඕනේ. නමුත් සාමාන්‍යයෙන් අපිට විරුද්ධ වෙලා දුගතියට පක්ෂපාත වෙලා වැඩ කරනවා. සම්පූර්ණ යන්නේ අනිත් පැත්තට. මේ සංසාරෙම ආවේ ඒක නිසා තමයි මෙච්චර බුදුරජාණන් වහන්සේලා මුණ ගැහිලා තාමත් දවසින් දවස පල්ලෙහි පැත්තට යන්නේ. ඒක ආපහු හරවන්න ඕනේ. මේක උඩුගම් බලා පීනීමක්. එහෙනම් එහෙම හිතලා කටයුතු කරලා උතුම් වූ සිල් ගුණ මත පිහිටලා මේ නිවන් දකින්නවා කියන කාරණාව වචනින් විතරක් කරන්න බැරි දෙයක් හැටියටත් ඒ සඳහා අපේ ක්‍රියාත්මක වීමක් තිබිය යුතු බවත් අවබෝධ කරගෙන කටයුතු කරලා සතර අපායට පිටුපාලා එක දිගට නිවන දිහාට සුගතිය දිහාට ගමන් කරන්න පුළුවන් ජීවිතයක් පෝෂණය කරගන්න සදහැවත් ඔබ සියලු දෙනාටම රත්නත්‍රී ආශිර්වාදයෙන් ශක්තිය, ධෛර්යය, වාග්ය, වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා. පින්නතුනි, අද පෝතලිය සූත්‍ර දේශනාව ඇසුරින් සිදු කරනු ලබන 7 වෙනි ධර්ම දේශනාවේ ප්‍රධාන දායකත්වයේ දරුණු ලබන්නේ M.R. වික්‍රමතුංග මහත්මා, බටහිර වැලිවේරිය යන ලිපිනෙහි පදිංචි M.R. වික්‍රමතුංග මහත්මා සහ දයාබරණීය ස්වාමි දියණිය විසින්. උතුම් අරමුණ නිදන ප්‍රාප්තියට පත් වුන මොරිස් වික්‍රමතුංග පියාණන්, විල්මට් අන්ද්‍රාදී, සංජීව අන්ද්‍රාදී, P.N. සේරම් මෑනියන්, ඉයන්ත වික්‍රමතුංග, ඊ.ඒ. ගණේපොළ පියාණන්, K.G. ජේමිස් අප්පුහාමි සහ බෝරාල ලියනගේ ධර්මවති, එවගේම සිරිසේන හතුරුසිංහ යන මෑණිවරුන්ට, පියවරුන්ට, සහෝදර පිරිසට මේ රැස් කරගත් උතුම් වූ පුණ්‍ය ධර්මයන් අනුමෝදන් වේවා. ඊට අමතරව සෙත් ප්‍රාර්ථනා කරනවා රෝසින් ගමගේ මහත්මිය දයාබරණීය මෑණියන්, ශිහාන් පුතණුවන්, ගිහාන් සාරංග පුතණුවන්, ශිරෝමි අන්ද්‍රාදී මහත්මිය, සුකී ෆාමා ආයතනයේ සේවක පිරිස හා ඔවුන්ගේ පවුල්වල සියලු දෙනාටම සෙත් ප්‍රාර්ථනා කිරීමත්, මල්ලිකා හතුරුසිංහ මහත්මියට තුනුරුවන්ගේ ආශිර්වාදයේ ප්‍රාර්ථනා කිරීමත්, මේ පින්කමේ තවත්
උතුම් අරමුණක් හැටියට සිහිපත් කරලා තියෙනවා. මේ අවස්ථාවට සහභාගී වූ ලොකු කුඩා සියලු දෙනාටමත් තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ උදා වේවා. එම්.ආර්. වික්‍රමතුංග මහත්මයා සහ ස්වාමි දිනිය විසින් පුණ්‍යානුමෝදනා කළ සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ සියලු දෙනාටම රත්නත්‍රී ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ උදා වේවා. ප්‍රාර්ථනා කරන බෝධියෙන් සැප සහගත ප්‍රතිපදාවකින් ඊතාම ඉක්මන් භවයක අමා මහ නිවනින් සැනසෙන්නේ මේ උතුම් පුණ්‍ය සම්භාර ධර්මයන් සියලු දෙනාටම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං. දේවෝ වස්සතු කාලේන සස්සිය සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ.